ඉතින් අන්න අද අපි යන්නේ කොළඹ ග්‍රහලෝකාගාරයට. ඉතින් අපි යමු. ලොකේෂන් දාලා තියෙන ඩොලර් 300ක ගමනක් යන්න හදන්නේ දැන්. අන්න වැදුනා කියහන්කෝ. ගන්නකොටම වැදුනා. ගායිස් මේ දවස්වල පොඩ්ඩක් බොර වෙනවා. ඒ ඇස්සේ තමයි ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක ගේන්නේ. පොඩ්ඩක් හැම්බිරිස්සා ගතියකුත් තියෙනවා. වැස්ස දවස් නේ බං. පට්ට සීතලයි. නුවර එළියට වඩා මෙහෙ සීතලයි පට්ට. නුවර එළිය උන් සුපිරියටම ඇතිනේ. අඩෝ වේ උඹලා පිළිගන්නත් බැරි වුණා මගේ චැනල් එකට. අවුලක් නෑ අපි දැන් මෙහෙම ගහමු. මේ ඉතින් බං මේ ගේම් එක ගැහුවට පස්සේ ඩොලර් 300ක් අපිට ගේම් එකෙන් හම්බෙනවා. ඇත්තට හම්බෙන්නේ නෑ විශ්වද බං, ඇත්තට හම්බෙන්නේ නෑ. ඩොලර් 300ක් ගේම් එකෙන් හම්බෙනවා. හරිද? ඩොලර් 300ක් කියන්නේ ලංකාවෙන් 90,000කට ආසන්නව තමයි යන්නේ. නේ ඩොලර් 300ක් 90,000ක් වගේ නේ යන්නේ. ඉතින් ඒව ඇත්තටම හම්බෙන්නේ නෑ. ඇත්තටම හම්බෙනවා නම් ඉතින් මේ ගේම් එක ගහලා ගොඩ යන්න පුළුවන් නේ. මේ දවස්වල මාර හෙම්බිරිස්සාවක් තියෙනවා. ගෙදර ඇතුළටම වෙලා ඉන්නේ. ආයි කෙලින්ම එළියටවත් බහින්නේ නෑ. ඒක නේද ඇරිනවා ඇරිල්ලක් ආයි යත හැකි යෑමක් බලහන් ඉස්සරහා කුඩු අද වැදුනනේ. ආ හරි තවත් වැදෙනවා. හරි ලස්සනයි. අඩෝ තව පොඩි දුරයි මං හිතන්නේ තියෙන්නේ. යන් බලන්න. අඩෝ මේ තියෙන ග්‍රහලෝකාගාරෙද බං? මං හිතන්නේ මේක එහා පැත්තේ ඉන්න මං හිතන්නේ. ඔව්. ඔව් යස් මේක එහා පැත්තේ. බ්‍රේක් එක ගහගන්න විදියක් නෑ බං. වදිනව වැදිලක් ආයි නැති වෙන්න. මේ පොලිස් අය ඉදියට වැඩක් නෑ. උන්ගේ ඩියුටි එක හරියට කරන්නේ නෑ. ටෝක් පාරක් දාලා බලමු. ආ පොලිස් අයියේ මොකෝ ඩියුටි එක හරියට කරන්නේ නෑනේ උඹ. මූ මේ ෆෝන් එක අරගෙන ආතල් ගන්නවා. කෙල්ලත් එක්ක මල් කඩනවද කොහෙද මූ? අපි අපේ වැඩේට යන්කෝ. නැත්තම් පරක්කු වෙනවා බං. මේ වැදිලා තින්නේ ආයි බෆර් නෑ. බෆර් ඉල්ලේ. වෙලාව 9:37යි. එහෙනම් පොලිස් මාමේ අපි ගියා. අම්මට යාළුවෙක් එනවා මෙන්න. ෆෝන් පාරක් එහෙම ගහගෙන යන්න. අඩෝ මෙතනින් හරවන්න දෙනවා. අම්මට මේ තියෙන්නේ පොට් එක. මම දැන් උඹලට වටයක් එහෙම ගිහිල්ලා වෙන්නන්න. අඩෝ මේ බස් එක යනවනේ බං. උඹලට පේනවා ඇති මේ කෞතුකාගාරේ මෙන්න තියෙනවා. කෙලින්ම කෞතුකාගාරේ. ඔතන පාකින් ඒරියා එක තියෙනවා. අපි බස් එකෙන් වටයක් දාමු බලන්න වටේ යන්න පුළුවන් දන්නේ නැහැ. ඉස්සරහ වහලත් දන්නේ නැහැ තියෙන්නේ. යෝ යෝ ගයිස් ගිහිල්ලා බලමු. මේ ට්‍රැක් එකක් වගේ පාරක් තියෙන බං. ඒ ට්‍රැක් එකෙත් දන්නේ නැහැ අපිට යන්න තියෙන. ට්‍රැක් අදාළ නෑ අපිට. දැන් ට්‍රැක් එක පැනලා තියෙන්නේ කොහොමද? ඕකේ අන්න ගයිස් ඒ මිෂන් එකත් හරි. ඒ මිෂන් එකත් ඒ මිෂන් එකත් ආයි ඉතින් කෙලින්ම ආයි ඉවර කරලම දැම්මා. ඉතින් බං මිෂන් එක දැන් පාස් වෙලා තියෙන්නේ. හරිද? එල මිෂන් පාස් 3050ක් එකතු වෙලා තියෙන්නේ. හරිද? දැන් 3050ක් කියන්නේ ඩොලර් 4000ක් එකතු වුණ ගමන් ආයි සුපිරි වණ්ඩියක් බස්සනවා. හරිද? ආයි මොඩිෆයි පාරක් එහෙම දාලා මම ඉස්සරහට ගේන්නම් බස් එක මොඩිෆයි පාරක් එහෙම දාන්න මේ තියෙන්නේ සුපිරි වණ්ඩිය. ඒකේ මේ ලොක් තියෙන්නේ. දැන් මේක අන්ලොක් කරන්න තව පොඩි කාලයක් තියෙන්නේ. මෙතන 3050යි තියෙන්නේ. 4000 පිරෙච්ච ගමන් කෙලින්ම ආයි KDH එකෙන් යන ඒවත් ගේනවා. හරිද? පස්සේ ගේන්නම් බස් එක මොඩිෆයි කරන පාරක් එහෙම. මේ මොඩිෆයි කරන පාරක් එහෙම ගේන්නම් පස්සේ වීඩියෝ එකකින්. දිගටම රැඳිලා ඉන්න ආයි සුපිරි සුපිරි ඒවා තියෙනවා. එහෙනම් කොල්ලෝ අදට ගිහිල්ලා එන්නම්. චැනල් එකත් එක්ක එකතු වෙලා ඉන්න දිගටම ඉස්සරහට සුපිරි වීඩියෝ ගේනවා. හරිද? ඉස්සරහට සුපිරි වීඩියෝ ගේනවා. චැනල් එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. තව තියෙනවා ගොඩක් ඒවා. හරිද? මම දැන් පෙන්නන්නම්. ආයි සුපිරි සුපිරි ඒවා තියෙන ඉස්සරහට ගේන්න. මේ මෙතන මේ select the tour එතන එතන යටතේ කෙලින්ම තියෙනවා මම ඉතින් පෙන්න. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි 11යි 12ක් තියෙනවා. හරිද? එතන මිෂන් 12යි මේ රවුට් මෝඩ් කියලා තියෙනවා. එතනිනුත් කොළඹ කළුතර ගාල්ල රත්නපුර මාතර හම්බන්තොට මිෂන් 6ක් තියෙනවා එතනම. හරිද? එතන මිෂන් 6ක් තියෙන උඩ නෑනේ රේස් මෝඩ් කියලා තියෙන. තාම අපිට ඒක මේ එනේබල් වෙලා නැහැ. බලමු ඒක ඉස්සරහට එනේබල් වෙයිනේ. මේ තව මේකේ මේ මම පේබැක් වල වීඩියෝත් ගේන්නම්. හරිද? පේබැක් 2 දන්න කට්ටියක් තියෙනවා නොදන්න කට්ටියක් ඉන්නවා මේ YouTube එකේ සර්ච් කරලා බලන්න. පේබැක් වල වීඩියෝත් ගේන ඉස්සරහට සුපිරි ගේම් වල වීඩියෝ ගේනවා මම. හරිද? මොබයිල් ගේම් වල හොඳ ග්‍රැෆික් එහෙම තියෙන ගේම් වල වීඩියෝ ගේනවා. හරිද? දැන්ට ඩ්‍රයිවිං සිමියුලේටර් ශ්‍රී ලංකා මගේ චැනල් එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් චැනල් එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න සබ්ස්ක්‍රයිබ් කරපු නැති කට්ටිය වට ගාලා සබ්ස්ක්‍රයිබ් කරන්න අලුතෙන් එකතු වුණා නම් චැනල් එකට කවුරු හරි. ඉතින් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. එහෙනම් කොල්ලෝ අද ගිහිල්ලා එන්නම්. එහෙනම් බයි බයි හැමෝටම.